සාදරයෙන් පිළිගන්නවා ඔයගොල්ලන්ව ගයිය ප්‍රොපර්ටිසියල් YouTube channel එකට. අද මම වීඩියෝ එකකින් ගෙනල්ලා තියෙන නිවස පිහිටලා තියෙන්නේ බස්නාහිර පළාතේ කහතුඩුව ප්‍රදේශයේ. වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් මතක් කරන්නම්. තාමත් ඔය අපේ ගයිය ප්‍රොපර්ටිසියල් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරන්න. එතකොට අපි දාන වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි. අපි යමු අද වීඩියෝ එකට. පහසුකම් ගැන කතා කරනවා නම් මේ නිවසේ ඉඳලා 120 හොරණ කොළඹ ප්‍රධාන මාර්ගයට ඇත්තේ මීටර් 800ක් වගේ ඉතාමත් කෙටි දුරක්. ඒ වගේම කහතුඩුව අධිවේගී පියුසුම් මාර්ගයට ඇත්තේ කිලෝමීටර් 2ක් වගේ දුරක්. මේ නිවසට එන්න අඩි 12ක් පුළුල් පාරක් දාලායි තියෙන්නේ. කොළඹට ආසන්නයේ පිහිටි කහතුඩුව ප්‍රදේශයේ ඇති මේ නිවසේ වටිනාකම තවත් වැඩි වෙන්නේ ඔයගොල්ලන්ගේ එදිනෙදා අවශ්‍යතා පහසුවෙන් කරගන්න පුළුවන් වීමත් ප්‍රවාහන පහසුකම් නිවස ආසන්නයේ ඇති නිසාත් කියලා කියන්න ඕනේ. නිවස ගැන කතා කරනවා නම් විශාල කාමර තුනක්, සාලයක්, එක් නාන කාමරයක්, අංග සම්පූර්ණ මුළු තැංගයක් මේ නිවසේ තියෙනවා. මුළු නිවසම ටයිල් කරලායි තියෙන්නේ. ඒ වගේම ආරක්ෂාවට නිවස වටා තාප්පේ බැඳලා ගේට්ටුවක් දාලා තියෙන්නේ. ෆිනිෂින් වහලක් සහිත මේ නිවසේ වැහිපිලි සවිකර ඇති නිවසක් නිසා වහලට හොඳ ආරක්ෂාවක් තියෙනවා. ඉඩම ගැන කතා කරනවා නම් මෙහි භූමි ප්‍රමාණය පර්චස් 6.6යි. නිවසේ හිමිකරු අපට දැනුම් දුන්න විදිහට මෙහි වටිනාකම 188යි. ඒ වගේම පිරිසිදු ඔප්පු සහිත ඉඩමක් නිසා බැංකුනාවේ පහසුකම් උනත් ලබා ගන්න පුළුවන්. හොඳ ආරක්ෂාකාරී වටපිටාවක් සහිත මේ නිවස ඔයගොල්ලොත් මිලදී ගන්න බලාපොරොත්තු වෙනවා නම් තිරයේ දිස්වන දුරකථන අංකයට අමතා නිවසේ හිමිකරු හා සම්බන්ධ වන්න. අද ගෙනාවු වීඩියෝ එක ඔයගොල්ලන්ට හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයාලට දැනගැනීමට අවශ්‍ය දේ පමණක් ඉදිරිපත් කරන ගයිය ප්‍රොපර්ටි සේල් YouTube channel එකෙන් විකිණීමට ඇති ඉඩම් හා නිවාස සම්බන්ධව දැනගැනීම සඳහා ගයිය ප්‍රොපර්ටි සේල් YouTube channel එක subscribe කරන්න.